රසම රසයි රන් රඹුටන් රජතුමා කනවා. කන්න කන්න ආස හිතිලා රඹුටන් කනවා. රස රඹුටන් හරිම රසයි මමත් දන්නවා. රා යන්න කියලා අපිත් රඹුටන් කනවා. සින්දුව ලස්සනයිද? ඔන්න නිපුණි ටීචර් සුදු පුතාලට රා අකුර මතක තියාගන්න පුළුවන් වෙන්න හදපු ලස්සන සින්දුවක්. අකුර තමයි රා අකුර. රා අකුරෙන් පටන් ගන්න වචන කිහිපයක් අපි බලමුද? එන්නකෝ ටීචර්ගේ පැත්තට. රා රඹුටන්, රා රබාන, රා රට ඉඳී, රා රජතුමා, රා රත්තරන්. ඔන්න ඔය තමයි රා අකුරෙන් පටන් ගන්න වචන. දැන් අපි බලමුද රා අකුර කොහොමද ලියන්නේ කියලා? එන්නකෝ ටීචර්ගේ පැත්තට. මේ විදිහට අකුර මතක තබා ගැනීමට බබාලට අපි ක්‍රියාකාරකම් කරනවා වගේම පස් රෝල් එක අවසානයේ අපි පටන් ගන්නවා. ඉතින් ආදරණීය දෙමාපියනි, මේ ඇරයුම 2026 2027 පාසල් යන්න ඉන්න අපේ චූටි බබාලට.